MSI brand එකේ monitor review එක. ඉතින් ඔන්න හැමෝම වෙල්කම් ටු පිළිගන්නවා. අද මේ කරන්න යන්නේ මොනිටර් රිවිව් එකක්. ඉතින් ඒකත් MSI brand එකේ මොනිටර් රිවිව් එකක්. ඉතින් අදත් අපි පුරුදු විදිහට ඉන්නේ Msk Computers ආයතනයේ. ඉතින් Msk Computers ආයතනයේට MSI brand එකේ ඔයාලට මම මෙහෙම පෙන්නන්නම් outstanding partner එක ලැබුණා. ඉතින් ගොඩ කාලෙක ඉඳන් ඒ customer service එක හරියටම ලබා දීම නිසා සහ product ගොඩක් ඉහළ වශයෙන් අලෙවි කිරීම සම්බන්ධව outstanding partner එක MSI ආයතනයෙන් MSK ආයතනයට ලබා දීලා තිනවා. ඉතින් ඒකත් මුලින් මතක් කරන්න ඕනේ. ඉතින් ඒ නිසා MSK ආයතනයට MSI products වලට specialty එකක් ලැබිලා තිනවා. ඉතින් මේ හරහා ඉතින් අද අපි මේ කරන monitor review එකත් ඒ හා සම්බන්ධවම වැදගත්. මොකද අපි MSI brand එකේ monitor review එකක් තමයි මේ කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මෙතන තියෙනවා ලොකු product range එකක්. ඔයාලට පේනවා ඇති අඟල් 22, 24, 27, 32, 34 ඒ වගේ ලොකු product range එකක් මෙතන තියෙනවා. ඉතින් සාමාන්‍යයෙන් brand new PC එකක් build කරන කෙනෙක්ට තමයි ගොඩක් වෙලාවට මේ තියෙන ඕනම monitor එකක් set වෙන්නේ. මොකද අපි ගත්තොත් දැන් පහුගිය කාලේ නම් මිලත් එක්ක අඟල් 22, 24 monitor රුපියල් 50000කට වගේ එහා මිල වුණා. දැන් සාමාන්‍යයෙන් 30000 වගේ රේන්ජ් එකට බහැලා තියෙන්නේ. ඉතින් ඒ නිසා සාමාන්‍යයෙන් brand new PC එකක් build කරන කෙනෙක්ට තමයි ගොඩක්ම මේ monitor set වෙන්නේ. ඉතින් එහෙම අයත් ඉන්න නිසා අපිට හිතුණා MSI brand එකෙන් මේ වගේ MSK ආයතන MSI products වලට ටිකක් අඩු මුදලකට විශේෂ වට්ටම් වැඩි ලබා දෙන්න පුළුවන් අර partnership එක නිසා. ඉතින් ඒ හින්දා MSI brand එකම review කරන idea එක තමයි මෙතනදී අපිට ආවේ. ඒ නිසා මෙන්න මේ වගේ ලොකු range එක monitor set එකක්. ඒ වගේම editors ලට, gamers ලට, ඒ වගේම multimedia අරමුණින් PC එකක් use කරන කෙනෙක්ට හරින monitors මේ හැම දෙයක්ම මෙතන තියෙනවා. අපි එකින් එක බලමු මේවා මොනවද කියලා. ඉතින් මේ තියෙන්නේ මේ monitor set එකේ තියෙන ඔන්න low budgetම ඒ වගේම ගෙවන ගානට සුපිරිම monitor එක. ඉතින් මේ තමයි MSI Pro MP223 series එකේ එන 22 inch monitor එක. ඉතින් මේක 100 Hz සාමාන්‍යයෙන් වල දන්නවා අංකල් 22 කියලා කියන්නේ සාමාන්‍යයෙන් 60 Hz එන්නේ. නමුත් දැන් මේකේ මේ ළඟදී නම් එන මේ MSI series එකේ ඔයාලට බලා ගන්න පුළුවන් 100 Hz. ඒ වගේම මේක frameless monitor එකක්. ඉතින් ඒ වගේම තව දෙයක් තමයි සාමාන්‍යයෙන් මේක රුපියල් 32000 අතර වගේ රේන්ජ් එක සාමාන්‍යයෙන් මේක ප්‍රයිස් වෙන්නේ. ඉතින් ඔය සාමාන්‍යයෙන් ලක්ෂ 2.5 වගේ PC build හදන අයට හොඳ ඔප්ෂන් එකක් තමයි මේක. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ i saving ඔප්ෂන් එක. ඉතින් ගොඩක්ම වැදගත් දේ තමයි සාමාන්‍යයෙන් ගේමින් වලට පවා මේක හොඳයි. මොකද 100 Hz වල වෙනකල් රීච් කරන්න පුළුවන් මොනිටර් එකක් වීම නිසා. මොකද සාමාන්‍යයෙන් ටිකක් ලක්ෂ 2.5ක බිල්ඩ් එකක් කියලා කියන්නේ සාමාන්‍ය 6GB 8GB අතර වගේ වීජයක් අදින හින්දා 75 Hz මදි වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා අතේ තියෙන ගන්න පුළුවන් හොඳම බජට් මොනිටර් තමයි මේක. මේකේ අඟල් 24 ස්ටොක්ස් වලට ගන්න පුළුවන්. ඒක තාම ස්ටොක් අපිට ලැබිලා නැහැ. මොකද ඒක ඊටාම ඒකට සීක්‍රට් ඉල්ලුමක් තියෙන හින්දා. ඉතින් ඒක ඔයාලට වෙබ් එක හරහා හෝ ප්‍රී ඕඩර් කරලා ඔයාලට ගන්න පුළුවන් මේ මොනිටරේම එන Pro series එකේම අඟල් 24 මොනිටරේ. ඉතින් මේ තියෙන අර මම කලින් පෙන්නපු ඔයාලට MSI Pro series එකේම 22 inch එකේම එන මේ මොඩල් එකේම එන 27 inch එක. ඉතින් මේකත් 100 Hz. ඉතින් සාමාන්‍යයෙන් මේ MSI Pro මොඩල් එකේ 22 එකත් 100 Hz, 24 එකත් එහෙමයි, 27 එකත් එහෙමයි. ඉතින් prices එහෙම ගොඩක් favor වෙනවා customer ට. මොකද මේක රුපියල් 50000
55000 අතර තමයි price යන්නේ. ඉතින් මේ වගේ ගානකට 27 monitor එකක් use කරනවා කියලා කියන්නේ 100 Hz එක. ඒක customer ලොකු වාසියක්. ඉතින් මේකත් frameless මේක IPS panel include වෙන්නේ නැහැ. නමුත් අඟල් 27 monitor එකක් සාමාන්‍යයෙන් 50-55 range එක මිලදී ගන්න කස්ටමර්ට දැන් හැකියාව දෙනවා. නැත්තම් මේවා සාමාන්‍යයෙන් 60000 75000 ඊට ඉහළ තමයි සාමාන්‍යයෙන් 27 රීච් වෙන්නේ. ඉතින් 100 Hz එකම ඔන්න දැන් ඔයාලට පුළුවන් MSI Pro series එකේ මේ MP273A monitor එක ඔයාගෙම කරගන්න. මේ තියෙන්නේ MSI 24 inch monitor දෙකක්. ඉතින් මෙතනදී මම මේ තියෙන monitor එක අඟල් 24 curved monitor එකක්. ඉතින් මෙතනදී IPS option එක ඔයාලට include වෙන්නේ නැහැ. ඉතින් මේක frameless curved monitor එකක්. ඉතින් මේකේ 144 Hz include වෙනවා. සාමාන්‍යයෙන් ඉතින් ඔන්න curved gaming එක game ගහන්න ආසයි නම් ඔන්න ඔයාලට හොඳ option එක තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේක පොඩ්ඩක් සයිඩ් කරලා මෙන්න මේ පැත්තට මම ආවොත් එහෙම මේ තියෙන්නේ MSI G2422 eSports gaming monitor එක. මේක curved නෙමෙයි. නමුත් මේක IPS gaming monitor එකක්. ඉතින් ඔන්න IPS එක games ගහන්න අයට මේක තමයි හොඳම වන්නේ. ඒ වගේම තමයි මේක 170 Hz monitor එකක්. දැන් ඔයාලා දන්නවා කලින් සාමාන්‍යයෙන් ආවේ 144 165 දැන් 165 වල කාලය ඉවරයි. ඉතින් මේ තියෙන්නේ අලුතෙන් එන 170 Hz monitor එක. ඉතින් gaming monitor එකක්. ඒ වගේම මේක IPS panel එක තියෙන monitor එකක්. ඉතින් ඒ වගේම designers එකත් මේකෙන් හොඳ option එකක් ගන්න පුළුවන්. gamers එකත් හොඳයි. මොකද Hz 170ක් include වෙන හින්දා. ඉතින් මේ තියෙන්නේ MSI brand එකේ G32C4X monitor එක. ඉතින් මේක ඇත්තටම කිව්වොත් එහෙම මේක බොරුවට නෙවෙයි ඇත්තම මම කියන්නේ මේක දැක්කම මටත් පෞද්ගලිකව මේක ගෙදර අරගෙන ආස හිතුණා. ඉතින් ඒක පැත්තකින් දීමුකෝ. ඉතින් මේක 32 inch right 250 Hz include වෙන monitor එකක්. ඉතින් වැඩි කතා අවශ්‍ය නැහැ. ඔයාලට දැක්කම පේනවා ඇති කොහොමද මේකේ size එක කියලා. ඒකෙන් curved gaming monitor එකක්. ඉතින් මේක IPS panel එකක් include වෙන්නේ නැහැ. නමුත් ඉතින් අර මම ඔයාලට කලින් පෙන්නුව 27 curved monitor එකේම 32 එක තමයි මේ තියෙන්නේ. ඉතින් ඒකත් 250 Hz මේකත් 250 Hz. ඉතින් සාමාන්‍යයෙන් 32 inch monitor එක 250 Hz එක ගන්නවා කියලා කියන්නේ ආයි ඉතින් උපරිම maximum gaming experience එකට තමයි මේක සුපිරි. ඉතින් මේක 1080p support කරන monitor එකක්. ඉතින් 2K support කරන monitor එකක් නෙමෙයි. ඒ නිසා ඔන්න 1080p resolution එකේ graphic card එකක් තියාගෙන game ගහන්න කැමති අය ඉන්නවා නම් දැන් සාමාන්‍ය අපි ගත්තොත් ඔය normal RTX 2060 එක වගේ එකක් 2K monitor set කරොත් එහෙම වැඩක් නැහැ. frames එහෙම ගන්නත් බෑ ලොකු ප්‍රමාණයක්. ඉතින් ඒ නිසා අර 1080p ම gaming වලට ඔන්න කැමති අයට ඔන්න තියෙන සුපිරි භාණ්ඩයක්. ඉතින් මේකත් මේ ලංකාවේ first time තමයි අපිට 250 මේ 32 monitor එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් වගේ මේක curve එකක්. ඒ වගේම මේක 90 95 එක ඒ වගේ range එකේ තමයි යන්නේ. සාමාන්‍යයෙන් 95 96 ඒ වගේ range එක තමයි මේක යන්නේ price. ඉතින් මේ වගේ ලොකු monitor එකක් curve එකක් 95කට වගේ ගන්න පුළුවන් කියලා කියන්නේ සාමාන්‍යයෙන් මොකද සාධාරණ price range එකක් MSI ලා මේ පාර දීලා තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ගොඩක් ස්පෙෂල් monitor එකක්. ඉතින් සාමාන්‍යයෙන් මේක MSI ලා recommend කරලා තියෙන්නේම ටිකක් productive side එකට. එහෙම නැත්නම් business side එකට. සාමාන්‍යයෙන් අපි ගත්තොත් එනවා දැකලා තියෙන්නේ business conference වල එහෙම ඔය table meeting වල එහෙම සාමාන්‍යයෙන් ඒගොල්ලෝ graph අරගෙන analyze කරලා ඒ වගේ දේවල් වලට monitors use කරනවා. අන්න ඒ වගේ වැඩවලට සහ studio කරන අයට සාමාන්‍යයෙන් මේ ගොඩක් හොඳයි ඔය මේ Photoshop පැත්තෙන් වැඩ කරන අයට මේ ගොඩක් හොඳ monitor එකක්. මේක gaming වලටමත් කියලා ස්පෙෂල් ලාභයක් ගන්න නෙමෙයි. ඒගොල්ලෝ කියලාම තියෙන්නේ මේක business and production පැත්තට තමයි මේක suitable වෙන්නේ කියලා. ඉතින් මේක 4K monitor එකක්. ඒ වගේම 100 Hz include වෙනවා මේ monitor එකේ. ඒ වගේම මේකේ screen එක ultra wide screen එකක් තියෙන්නේ. ultra wide panel එකක් තියෙන්නේ. ඒ වගේම frameless. ඉතින් ඔන්න ඒ වගේ පැත්තක වැඩ කරන කෙනෙක් නම් ඔයා වෙන්න ඔයාලට high end monitor එක මේ MSI Pro MP341C series එකේ එන මේ curve monitor එක. ඉතින් ඒ වගේම curved උනාට මේකේ ultra wide screen එකක් තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න business පැත්ත ඒ වගේම studio පැත්තේ ඉන්න කෙනෙක්ට නම් මේක තමයි වා හොයනම monitor එක. ඉතින් මේකේ price range එක සාමාන්‍යයෙන් 1.40ත් 1.50ත් අතර වගේ තමයි මේක මේ range එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි ඔන්න monitors ගොඩක් ගැන කතා කරා MSI brand එකේ. ඉතින් MSI partner කෙනෙක් විදියට outstanding partner කෙනෙක් විදියට MSK ආයතනයෙන් ඔයාලට විශේෂ වට්ටම් ගන්න පුළුවන්, විශේෂ ඔෆර්ස් ගන්න පුළුවන්. මේ MSI monitor series වගේම MSI motherboard graphic card මේ හැම දෙයකටම special
ඔෆර්ස් වලට ගන්න පුළුවන් MSK ආයතනයෙන්. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපේ MSI monitor series එකේ review එක end වෙන්නේ.